How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඉතින් ඔන්න අද අපි අලුත් පාඩමක් අපේ යාළුවන්ට දෙන්න කියලා හිතුවා. ඉතින් අද අපි මේ රෑ තමයි ෂූට් එක කරන්නේ. අපි මේ පාඩම අපේ ලෙසන් එක පටිගත කරන්නේ ටිකක් රෑ වෙලා. ඉතින් මේ දවස්වල අපිට කොහෙවත් යන්නත් නැහැ. පෙට්‍රෝල් ප්‍රශ්නේ වගේම රටේ තියෙන සිටුේෂන් එකත් එක්ක අපිට එළියට යන්න අමාරුයි. ඉතින් අපි හිතුවා අද රෑ මෙහෙම අපේ යාළුවන්ට අපේ පාඩම දෙන්න ඕනේ කියලා. නේද නංගි? ඉතින් පොඩ්ඩක් වහිනවත් එක්කනේ. ටක් වහිනවා. වහින එක අපි ඉස්සර ගණන් ගන්න නැහැ. ඉතින් වැස්සේ හැරි මේ වීඩියෝ එක කරන්න ඕනේ කියලා හිතුවා. අයියා කිව්ව විදිහට එළියට යන්න බෑ. ඒ වුණාට අපි මේ කරන පාඩම් නවත්තන්නත් බෑ. ඉතින් ඒක නිසා වෙනසකටත් එක්ක රෑ චුට්ටක් මෙහෙම එළියට ඇවිල්ලා වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. ඉතින් එහෙනම් වැඩි කතා කරන්නේ නැතුව අපි යන්ද? යම් පාඩමට එන්නේ නේද? වැඩි කතා කරන්න ගියොත් අපිට වැස්සෙන් බාධාවක් එන්න පුළුවන්. හරි නංගි. මම අදත් නංගිට දේවල් ටිකක් උගන්වනවා. උගන්නන දේවල් අපේ යාළුනොත් හොඳට ඉගෙන ගන්න ඕනේ. නේද නංගි? නංගි ඉගෙනගෙන ඒ වගේම නංගි ඉගෙන ගන්න ගමන් අපේ යාළුවොත් ඉගෙන ගන්න. හරි. මම මෙහෙම ප්‍රශ්න ටිකක් අහන්නම් නංගිගෙන්. හරි. මෙන්න මේ වගේ දේවල් කියන්නේ කොහොමද? දැන් අපි මේ ෆිල්ම්ස් බලනකොට තමයි ගොඩාක්ම අපිට මේවා හම්බ වෙන්නේ නේද නංගි? ඒක විශේෂයෙන්ම කියන්න ඕනේ මමත් චුට්ටක් කියන්නම් මේ ෆිල්ම්ස් බලන්න බලද්දි අර සබ්ටයිටල් එක බලන්න සිංහල නෙමෙයි ඉංග්‍රීසි සබ්ටයිටල් එක බලන්න බලනකොට ඔයාලට අහුවේ ඒ කියන්නේ එක එක විදිහට එක එක දේවල් කියනවා. ගොඩක් සරල ඒවා අපි කියනවට වඩා වෙනස් විදිහකට පිටරට අය කියනවා. ඉතින් ඒ වගේ දේවල් ටිකක් හොයාගන්න අපිත් මේ එහෙම හොයලා තමයි මේ කියලා දෙන්නේ. ඉතින් ඇත්තට මේවා හරි ලස්සනයි කතා කරද්දී මොකද අපි හරි සරලයි. ඔව් ගොඩක් සරලයි සිම්පල්. ඉතින් ඒ වගේ දේවල් තමයි අපි මේ කියලා දෙන්නේ. හරි. අපි බලමු මෙන්න මේ දේ කියන්නේ කොහොමද කියලා හරියටම නංගි. ඔව්. කලබල වෙන්න කිසිම හේතුවක් නැහැ. බලමු නංගි දන්නවද කියලා. කලබල වෙන්න කිසිම හේතුවක් නැහැ. කොහොමද කියන්නේ? මම දන්නවා. No reason for panic. No reason for panic. හරි. reason කියන්නේ හේතුව. ඒක හරි. අපි ඉතින් reason කියන එක දන්නවනේ නේද? හේතුව කියන එක දන්නවා reason කියලා. තව මොකක් හරි අලුත් වචනයක් උතනට දාන්නකො. reason වෙනකොටද? yes. reason වෙනකොට මොකක් හරි වචනයක් දාන්නකො. cause. අන්න හරි. No cause for panic. හරිද? yes, very good. Okay. No cause for panic. ඉගෙන ගන්න. No cause for panic. කලබල වෙන්න හේතුවක් නැහැ. කලබල වෙන්න හේතුවක් නැහැ කියන්නේ no cause for panic. හරි. No reason for panic. එහෙම කියන්න පුළුවන් කිසිම ඉෂුව එකක් නැහැ. නමුත් අර වචන ඉගෙන ගන්න cause දැන් මේ යටින් පේනවනේ. යටින් පේනවා අපි හැම දෙයක්ම ඉංග්‍රීසි වලින් අපි ටයිප් කරලා දාලා තියෙනවා. ඉතින් මේවා ලියා ගන්න නෝට්බුක් එකක. කොහොමද දැන් කියන්නේ ඉතින්? No cause for panic. No cause for panic. හරි. ඒකත් එකම කියලා දෙන්න. දැන් මම නංගිට කියනවා. නෑ නංගි මට කියනවා no cause for panic. කලබල වෙන්න මේ හේතුවක් නැහැ. කලබල වෙන්න හේතුවක් නැහැ. මම කියනවා මම කලබල වෙන්නේ නැහැ. කොහොමද ඒක කියන්නේ? I'm not panicking. very good. අන්න ඒකෙම අපිට හදා ගන්න පුළුවන් panic කියන වචනේම දාලා panic කියන කලබල වෙනවා කියන එක right. don't panic කියන්නේ කලබල වෙන්න එපා. දැන් අපි ගන්නවා no cause for panic. කලබල වෙන්න හේතුවක් නැහැ කියන එක. no cause හේතුවක් නැහැ කියන එකනේ. ඊට පස්සේ මම කියනවා හරි මම කලබල වෙන්නේ නැහැ. කොහොමද ඒක කියන්නේ? I am not panicking. I am not panicking. I am not panicking. ඉතින් ඔන්න ඔය විදිහට කියන්න පුළුවන්. මම කලබල වෙන්නේ නැහැ. ඉතින් ඔය ටික අපි හිතනවා හොඳට තේරෙන්නේ නැති කියලා. ඉතින් මේක තමයි ඊළඟ එක නංගි. හරි. එයා මොකොත් වැරදි දෙයක් කළේ නැහැ. මෙන්න මේක ඉංග්‍රීසි වලින් ලස්සනට කියන්නේ කොහොමද? එයා කියන්නේ එයා වැරදි දෙයක් he කියන්නේ he හරි she හරි ගැටලුවක් නැහැ. එයා මොකොත් වැරද්දක් කළේ නැහැ. ඔව් වැරදි දෙයක් කළේ නැහැ. He didn't do anything wrong. He didn't do anything wrong. හරි ඕක තව ලස්සනට කියන්න. ලස්සනට කියන්න. දැන් අපි දන්නවා anything කියලා දානවා. ඒ කියන්නේ දෙයක් කියන එක. කිසිම දෙයක් නැහැ කියනකොට not anything ඔය negative meaning එක ගන්න anything ඒකට not එක මොකුත් දාන්න තු ලස්සනයි nothing කියලා දැම්මන. ඒක මම He did nothing wrong. He did nothing wrong. She did nothing wrong. ඇයි මොකුත් කරේ. ඒ කියන්නේ ඇයි වැරද්දක් කළේ නැහැ. එයා වැරද්දක් කළේ නැහැ. හරිද? He did nothing wrong. ඔන්න ඔය විදිහට කියන්න පුළුවන්. Okay? I did nothing wrong. Okay? මම වැරද්දක් කළේ නැහැ. She did nothing wrong. He did nothing wrong. ඔන්න ඔහොම කියන්න බලන්න wrong. හරි? ඇත්තටම නේද? ඒක ගොඩක් ලස්සනයි. කියන්නේ අර අපි අර විදිහට කියනකට වඩා ගොඩක් ලස්සනයි ඒක. හරි ප්‍රොෆෙෂනල්. හරි ලස්සනයි. ලස්සනයි කියන්නේ ඉතින් ඉස්සෙල්ලත් ඔය නංගි ඔක පැහැදිලි කරා. ඉතින් අපි එක පාට සිංහල සෙන්ටෙන්ස් එකක් ඉංග්‍රීසි වලට කන්වර්ට් කරනකොට ට්‍රාන්ස්ලේට් කරනකොට නංගි අපි ඉතින් ඒ වචනට හරියම වචනේ දාලා ග්‍රැමර් හිත හැමදේම හොයලා තමයි අපි හරියටම සෙන්ටෙන්ස් එක හදනවා. අපිට ඉංග්‍රීසි පුළුවන් වුණාම. හැබැයි ඒක ඉංග්‍රීසි කෙනෙක් ඕක කියනකොට එච්චර දෙයක් හිතන්නේ නැහැ වෙන අමුතු විදිහට ලේසියෙන් කියලා දානවා.
අපි වගේ ලොකු දේවල් හිතන්නේ නැහැ නිකන් කියලා දානවා. ඔව් ග්‍රැමර් නෑ සමහරක් කියලා නිකන්. ඉතින් ඔහොම කියනවා. ඉතින් ඕකත් ඉගෙන ගන්න ඕනේ. ඉතින් ඕවා අපි ඉගෙන ගන්නේ ෆිල්ම්ස් බලලා. ෆිල්ම්ස් බලනකොට අපි හැමදාම අපි ඔය වීඩියෝස් වලත් කියනවා සබ්ටයිටල්ස් දාගන්නවනේ. සබ්ටයිටල්ස් දාගත්තාම මේ ඒකේ උපසිරස කියලා කියන්නේ. ඒ කියන්නේ ෆිල්ම් එක යනකොට ඉංග්‍රීසි ෆිල්ම් එක ඉංග්‍රීසි වලින්ම යනවා උපසිරස. ඒ කියන්නේ සබ්ටයිටල්ස් යනවා. ඉතින් ඔය සබ්ටයිටල්ස් වලින් ගොඩාක් දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන්. නේද නංගි? ඒ කියන්නේ කියන ඒවා අපිට පස්සේ කිව්වම විනාගිය දැන් අපිට අපි ඔහොම කිව්වම දන්නේ නැහැ නේ. ඇත්තටම සබ්ටයිටල් කිව්වම තමයි හැමෝම දන්නේ. ඉංග්‍රීසි සබ්ටයිටල් ඩවුන්ලෝඩ් කරගන්න ෆිල්ම් එකක් බලනකොට ඉංග්‍රීසි ෆිල්ම් එකක් බලනකොට එතකොට කියන ඒවා යටින් වැටෙනවා ඉංග්‍රීසි වලින්ම. එතකොට ඒක අපැහැදිලිනම් අරකින් අපිට තේරුම් ගන්න පුළුවන්. නේද? ගොඩාක් වචන ඔය ෆ්‍රේසස් ගොඩාක් ඒවා ඉගෙන ගන්න පුළුවන්. හරි. අපි එන ඊළඟ එකටත් යන්නේ. තව එකක් කියන්නද? yes තව එකක් මම කියලා දෙන්න. බලන්න මේක කොහොමද කියන්නේ කියලා. නංගි කියන්නකො මෙන්න මේක කොහොමද කියන්නේ කියලා. මොකද? සූදානම් වෙන එක හොඳයි. good to prepare. good to prepare. ඔක මෙන්න මේ වගේ තැන්වලදී යූස් වෙන්නේ. අපි එහෙම කොහේ හරි යනවා අපි හැමතිස්සෙම කියනවා මේ මොන දෙයක් කරන්නත් කලින් සූදානම් වෙන එක හොඳයි. සූදානම් පිට ඉන්න එක හොඳයි. අන්න ඒකට ගොඩාක් තැන්වලදී අපි යූස් කරනවානේ. good to මොකද නංගි? good to prepare. good to prepare. හරි. ඔහොමද කියන්නේ. හරි. ඉතින් ඔක broken english විදිහට හොඳයි දන්නේ නැත්නම් ඔහොම හරි කියන්න. හරි නංගි ගැටුවක් නැහැ. හරි. දැන් ඒක හොඳයි කියන්නේ it's good කියන එක. it's good. it is good කියන එක. it's good to be prepared. ed to be prepared. කොහොමද දෙන්න ඕනේ? it's good to be prepared. it is good to be prepared. ඒ කියන්නේ සූදානම්ෙන් ඉන්න එක හොඳයි කියන එක. ඒ කියන්නේ සූදානම් වෙලා ඉන්න එක හොඳයි කියන එක. it is good to be prepared. ඉතින් it is කියන එක කෙටි වෙලා it's good to be prepared. හරිද? it's good to be prepared නෙමෙයි. it's good to be prepared. ed. ඉතින් අපි හිතනවා ඔන්න ඕකත් තේරෙන්න ඇති කියලා. හරි? මේක පැහැදිලි කරන්න ලොකු දෙයක් නැහැ. ඉතින් ඔය ටික දැනගත්තාම ඇති. ඉතින් එන නම් තව එකක් මම උගන්වන්නද? හරි? මෙන්න මෙහෙම දෙයක් කියන්නේ කොහොමද බලමුකෝ. නිකන් හිතන්න මොන හරි දෙයක් අහනවා. මම නංගියෙන් අහනවා මෙහෙම දෙයක්. නංගි මොන හරි අද එළියෙන් කමුද? අපි එළියෙන් ගිහලා මොන හරි කමුද? මේ දවස්වල එළියෙන් කන්න බෑ. කඩේකින් කනවා කියන්නේ කියන්නේ ලොකු අමාරුවක් ඒක. ඒ කියන්නේ දැන් මේ දවස්වල ඔක තියෙන ප්‍රශ්න හැමෝටම තියෙනවා. අපිට උනත් අපි ඉස්සර කඩෙන් කනවා ආසෙ හිතනවා මොන හරි දෙයක් ගෙනලා කනවා. නමුත් මේ දවස්වල කඩෙන් නෙමෙයි අඩු ගන්න ගෙදරවත් හරියට ගෙදරවත් කෑම හදන්න අමාරුයිනේ. ඉතින් ඒක අපිට විතර නෙමෙයි හැමෝටම තියෙන පොදු ප්‍රශ්නයක්. ඉතින් කඩෙන් කන්න ගියොත් ලොකු වියදමක් කරන්න වෙනවා මේ දවස්වල. හරි අපි කියමුකෝ මෙන්න මෙහෙම දෙයක්. මම නංගින් අහනවා නංගි මොනවද කන්න කැමති? මං ගිහිල්ලා මේ මොන හරි කොත්තුවක් අරන් එන්නද? හා කියනවා. හරි. ඊට පස්සේ කියනවා ඔයා කැමැත්තක්. හරි. කොහොමද ඒක කියන්නේ? දැන් ඉස්සර මතක ඇති එක වීඩියෝ එක අපි කියලා දුන්නා එක පාඩමක මගේ මොන හරි දෙකක් තියෙනවා. නංගි ඔයා බද්ද කන්න කැමති කොත්තුද කන්න කැමති? එතකොට නංගි කියනවා දෙකෙන් ඕන එකක්. එතකොට කොහොමද කිව්වේ? either is fine. කොහොමද? either is fine. either is fine. either is fine. ඔන්න ඔහම කිව්වා. කියන්නේ දෙකෙන් කැමති එක. either is fine. either is fine. හරි. මොකද මෙතන අහන්නේ වෙනම එකක්. ඒ කියන්නේ මම ඇහුවාම නංගි කියනවා ඔයාගේ කැමැත්තක්. කොහොමද කියන්නේ? දන්නේ ඉගෙන ගන්න. ඒක ගොඩක් වෙලාවට කියනවා your choice. ඔහොම කියලාත් කියනවා. ඉතින් ඒ උනට ලස්සනම එක තමයි it's up to you. it's up to you. it's up to you. it's up to you. ඔයාගේ කැමැත්තක්. ඔයාට ඕන දෙයක්. ඒ කියන්නේ it's up to you. ඒ කියන්නේ ඔයාගේ choice එක කියන්නේ ඕනම දෙයක්. අන්න ඒ විදිහට ඔයා කැමති දෙයක් ඔයා කැමති දෙයක් it's up to you. හරිද? ඒක ඔයාගේ දෙයක්. ඒ කියන්නේ හැම දෙයක් කරන්න අන්න ඒ වගේ අදහස. හරි? it is up to you. හරි? ඔන්න ඕකත් ඉගෙන ගන්න ඕනේ. ඒකත් එකම උගන්වන්න මේක නම් මම මීට කලින් උගන්වලා තියෙනවා. හරි? දැන් මෙයා මොන හරි මට කියනවා අයියේ මෙහෙමයි මම කියනවා මරුනේ. ඒක මාරු මට නම් ඒක මාරුවා. මරුනේ කියන්නේ කොහොමද ඒක කියන්නේ? wow කියලා කියනනේ wow. ඒක normal නේ. ඒක normal very good. මම දන්නා ඒ වගේ දෙයක් නෙමෙයි අහන්නේ කියලා. ටිකක් අර ඒක හොඳට නිකන් අර ඇඟෙන් එනවනේ. wow කියන එක හොඳට ඇඟෙන් එනවා. එහෙම දන්නේ නැද්ද? no idea. right ඒක කියන්න පුළුවන් sounds කියන වචනේ දාලා කොහොමද sound කියන එක? sounds good. sounds great. good. sounds great. okay. තව sounds good to me. ඒක මට yeah it's මරු කියන එක. yeah sounds good to me අන්න ඒ විදිහට කියන්න පුළුවන්. that sounds great. that sounds great අන්න ඒ විදිහට කියන්න පුළුවන්. සතුටුත් වෙනවා මේ හැමතැනම that sounds great ඒ විදිහට කියන්න පුළුවන්. ඔබ ඉගෙන ගන්න that sounds great sounds good to me. හරි ඔන්න විදිහට කියන්න පුළුවන්. ඉතින් ඔන්න අර විදිහට very good wow අන්න ඔය වගේ වචනත් එහෙම දාන්න පුළුවන්.
නේද නංගි? ඔව්. ඉතින් ඔය කියලා දුන්න දේවල් තේරුණාද? තේරුණා. ඇත්තටම තේරුණා. මොකද ඉතින් අපි දෙන්නවනේ නංගි තේරුණා. මොන හරි කියන්න මම එතකම මම නෝට් කරන් ඉන්නේ ඔව්, මේවා. හරි. අපි කියනකොට අපි නෝට් කරන් ඉන්නේ මොකක්ද ඊළඟට කියන්නේ අමතක වෙනවනේ. රයිට්. නංගි එතකන් කියන්න මම එතකන් පොඩ්ඩක් මේක ඔව් බලන්න. ඇත්තටම දැන් අපි දැන් මම මගේ channel එක පැත්තෙන් කියනවනම් මම පොඩි කට්ටියට දැන් මේක දැන් අයියේ කියලා දෙන්න මේ ලොකු අයටනේ. එතකොට පොඩි අය ගැන චුට්ටක් කියනවා නම් එයාලටත් ෆිල්ම්ස් බලන්න දෙන්න. හැබැයි කාටුන්ස් වගේ දේවල් නේද? අනිවාර්යයෙන්ම. කාටුන් ෆිල්ම්ස් එහෙම මොකද බලන්න ෆිල්ම්ස් දෙන්න. වගේ දේවල් ෆිල්ම්ස් අපි කියන්නේ කාටුන් ෆිල්ම්ස් කියන එක පොඩි කට්ටියට මොකද ඒගොල්ලොන්ට ෆිල්ම්ස් ගැලපෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒගොල්ලන්ගේ වයසට ඉතින් ඇත්තටම ගැලපෙන්නේ නැහැ කොහොමත්. ඉතින් ඒකේ හින්දා ඒගොල්ලොන්ට කාටුන්ස් බලන්න දෙන්නේ ඉංග්‍රීසි. ඔව් ඉංග්‍රීසි ඒ වගේම ඉංග්‍රීසි හොඳ ඉංග්‍රීසි නිතරම ඇහෙන්න දෙන්න. අනිවාර්යයෙන්ම. කාටුන්ස් ඒ වගේම පොඩි පොඩි පොයම්ස් සොන්ග්ස් ඒ වගේ දේවල් අහන්න දෙන්න. නිකන් කතා කරන්න ඕනේ නැහැ ප්‍රැක්ටිස් කරන්න ඕනෙත් නැහැ. කියන්නේ කරන්න ඕනේ මං කියන්නේ දැන්. බෑග්ග්‍රවුන්ඩ් එකෙන් ඇහෙන්න දෙන්න. බෑග්ග්‍රවුන්ඩ් එකෙන් පොඩ්ඩක් කනට ඇහෙන්න දෙන්න. ටීවී එක නිකන් හරි දාලා තියන්නේ ඉංග්‍රීසි මොනවා හරි දෙයක්. හැබැයි මෙහෙමයි. කාටුන් බලනකොට ගොඩක් කට්ටිය කරන දේ තමයි ඉංග්‍රීසි කාටුන් එනවනේ සිංහලෙන් යටින් ඔය සබ්ටයිටල්ස් යනවා දානවා. ඒව දාන්න එපා. ඒ කියන්නේ පුළුවන් තරම් ඉංග්‍රීසිම යාට ඇහෙන්න දෙන්න. පොඩි ඔය වුණත් කාටුන්ස් බැලුවට කමන්නේ කාටුන් ෆිල්ම්ස්. ඔව්. ඒක බලන්න. බැලුවට කමන්නේ. අනිවාර්යයෙන්ම ගොඩක් මොකද ඒ වගේ තියෙන අතරමයි ගොඩාක් දේවල් ඉගෙන ගන්න තියෙනවා. ඔය කාටුන්ස් වල ෆිල්ම්ස් වල පොඩි අයගේ දේවල් වලදී ගොඩාක් තියෙනවා ඉගෙන ගන්න. ඉතින් ඒවා වැඩිහිටියත් සමහර දේවල් දන්නේ නැති අවස්ථා අයිස් ඒජ් කියන ෆිල්ම් එක අයිස් ඒජ් කියන ෆිල්ම් එක ගොඩාක් ෆිල්ම්ස් තියෙනවා. ගොඩාක් තියෙනවා. ඉතින් ඒවා බලන්න. අනිවාර්යයෙන්ම බලන්න. හරි. දැන් ඔන්න තව දෙයක් මම හොයාගත්ත මම නංගින් අහන්න මේක කොහොමද අහන්නේ කියලා. දැන් අපි කියමු අපි දෙන කොහේ හරි යනවා. ගිහිල්ලා අපි කඩේකට යනවා. යනකොට අතරමඟදී මගේ යාළුවෙක් හම්බ වෙනවා. යාළුවෙක් හම්බ වෙලා මම නංගිට කියනවා නංගි ඔයා කඩේට යන්න එහෙනම් මම යාළුවත් එක්ක පොඩ්ඩක් කතා කරලා එන්නම්. ඒ කියන්නේ ඔයාලකට ආපහු එන්නම්. මේ කඩේට මං එන්නම්. ඒක ඔයා ඉන්න තැනට මං ආපහු එන්නම් කියන එක. කොහොමද මං ඔයා ඉන්න තැනට ආපහු එන්නම්. දැන් අර වගේ සිටුේෂන් එකක් මේක හොඳට මොළුවේ තියාගන්න. අර වගේ සිටුේෂන් එකක් තමයි අපි මෙතන හයිලයිට් කරවන්නේ. මම ඔයා ඉන්න තැනට ආපහු එන්නම් අරත් එක්ක කතා කරලා. හරි? මම ඔයා ඉන්න තැනට ආපහු එන්නම්. ලස්සන්ට ඔතනට දාන්න පුළුවන් දේ මොකද්ද? no idea මට අදහසක් නෑ දැන්. ඕක yes. ඔව් දැන් මම කියන්නේ ගියේ see you අනේ වගේ දේවල් නේ. ඒ කියන්නේ එහෙම දෙයක් නෙමෙයි. ඔව් එහෙම දෙයක් නෙවෙයි කියනවා. එතකොට goodbye see you later ඒවා නෙමෙයි. ඒ අර සමු ගැනීමකදී සමු ගැනීමකදී දැන් අයියා කියන විදිහට මේක දැන් අරයත් එක්ක කතා කරලා මං ආපහු එන්න. ඔව් සරලවම අපි දෙන්න කඩේට යනවා. අතරමැදි මගේ යාළුවෙක් හම්බ වෙනවා. ටග්ගාලා ඒ වෙලාවම එන්නම් කියන එකනේ මේ කියන්නේ. මං කියනවා නංගි ඔයා කඩේට යන්න එහෙනම් මං ටග්ගල් මේත් එක්ක කතා කරලා එන්න. මං මේ ආපහු මේ ඔයාලඟට එන්න. ඒ කියන්නේ ඔතනට එන්නම් කියන එක. ඉගෙන ගන්න ඒක කියන්නේ වැඩි වෙලාවක් ගන්න ඕනේ නැහැ. I will catch up to you. I will catch up to you. Okay. ඒක අපි දැන් කියන සාමාන්‍යයෙන් දැන් මගේ යාළුවෙක් හම්බ වෙනවා. නංගි he's one of my friends. දැන් එයා මං හඳුන්වලා දෙනවා නංගිට. He's one of my friends then I have to talk with him. මට ඒක කතා කරන්න තියෙනවා. I will catch up to you. I'll catch up to you. අන්න එහෙම කියන්නේ. I will කියන එක අපිට ෂෝට් කරන්න පුළුවන් I'll කියලා. කතා කරද්දි පොඩ්ඩක් එහෙම නේද? I will කියන එක කියන්න එපා. I'll කියලා කියන්න. එතකොට ෂෝට් කරාම ලස්සනයි. ඔව් කැතයි. I'll කියලා කියන්න. හරි. I'll catch up to you. I'll catch up to you. මම එයත් එක්ක පොඩ්ඩක් කතා කරලා එතනට එන්න. මම මෙයත් එක්ක කතා කරනවා කියන අදහසක් එකෙන් එන්නේ නැහැ. මම ආපහු එන්නම් කියන එක තමයි ඔය තියෙන්නේ. ආපහු එන්නම් කියන්නේ මෙයා ඉන්න තැනට. තැනට. හැබැයි අර වගේ සමු ගැනීමකදී නෙවෙයි. එහෙම දෙයක් නෙවෙයි. අපි හිතන ඕක තේරෙන්නේ නැති කියලා. මොකද ඕක අපි ටිකක් පැහැදිලි කරන්න ඕනේ. ඒකින්ද තමයි ඔය වගේ දේවල් ටිකක් ඒ කියන්නේ රීටරේට් කරන්න. ඒ කියන්නේ පුන පුනා කියන්නේ ඒකයි. I will catch up to you. නැත්නම් I'll catch up to you. හරි? ඒක හරිනේ නංගි? ඒක හරි. හරි. ඉතින් එහෙනම් තව එකක් මම උගන්වන්න අනිත් දේ තමයි අපි කියමු මෙන්න මෙහෙම දෙයක්. මොකද්ද? මම කියනවා අරේ වල්ලන්න එපා. එයා වල්ලන්න එපා. අපි කියන්නේ කොහොමද? Don't touch him. Don't touch him. නැත්තම් don't touch her. ඔහොම. ඔය touch කියන වචනේ තමයි අපි use කරන්නේ. හරිද? ඒ word එක අපි use කරන touch කියන එක තමයි හැම තිස්සෙම use කරන්නේ. ඔකට තව ලස්සන එකක් කියලා දෙන්න බලන්න. මතක තියාගන්න මෙන්න මේ දෙක ඉගෙන ගන්න. get off කියන එකයි keep off කියන එකයි. ඔය දෙකෙන්ම ඔය මීනින් එක ලස්සනට ගන්න පුළුවන්. get off අනිත් එක keep off. get off keep off. හරි. අල්ලන්න එපා. එයා වල්ලන්න එපා. එයා කියන එක අපි he හරි she හරි ගමුකෝ. එතකොට කොහොමද කියන්නේ? get your hands off him. නැත්තම් get your hands off her. හරිද? ඒ වල්ලන්න එපා. ඔහු වල්ලන්න එපා. අපි ඔහු බෑ කියන්නේ නැහැ නේ කතා කරනකොට. එයාව කියලා නේ කියන්නේ නේ. හරිද? ගෑනු කෙනෙකුට පිරිමි කෙනෙකුට අපි එහෙම සාමාන්‍ය කියන්නේ. එයා වල්ලන්න එපා. get your hands off him. පිරිමි කෙනෙක් මේ ගෑනු කෙනෙක් නා get your hands off her. එහෙම දාන්න පුළුවන්. එතකොට keep දාලා කොහොමද කියන්නේ? keep your hands off him. very good. keep your hands off her. අන්න එහෙම දාන්න පුළුවන්. අල්ලන්න එපා කියන එක අපි කියමුකෝ පාඩුවේ ඉන්න දෙන්න යාට.
leave him alone. leave him alone. Okay, leave him alone. Leave her alone. මට පාඩුවේ ඉන්න දෙන්න. leave me alone. Leave me alone. මට පාඩුවේ ඉන්න දෙන්න. Leave him alone. යාට පාඩුවේ ඉන්න දෙන්න. Get your hands off him. යා බලන්න එපා. Get your hands off her. නැත්නම් ඕකම තමයි keep your hands off him. ඉතින් ඔන්න ඔය විදිහට කියන්න පුළුවන්. නේද නංගි? මට ඕකේ තව පොඩි දෙයක් කියන්න දෙනවා. දැන් get your hands off කියලානේ කියන්නේ. get your hands off. එහෙමනේ කියන්නේ. Get your hands off him. ඔන්න ඔහමනේ. ඔව් එහෙමනේ කියන්නේ. එතකොට මේ get off කියලාත් කියනවා සමහර අය. හරිද? ඒක වැරද්දක් නැහැ. හැබැයි ඊට වඩා ලස්සනයි දැන් මේ කියලා දුන්න විදිහ. ඒක නිසා ආපහු use කරද්දි මේ විදිහට කියන්නේ get your hands off. එහෙම කියන්න. get your hands off. එහෙම නැතුව අර get off කියන එක කිව්වම එච්චර ලස්සනක් නෑ. අර ඕකේ තව එකක් කියලා දෙමු. අපි මේක කියලා දීලා තියෙනවා. switch off the fan කියලා කියනවනේ අපි. හරි ඒක switch the fan off. එහෙමත් කියනවනේ. අපි කියමු tap එක අරින්න. turn the tap on. එහෙමනේ කියන්නේ. ඊට සමහරක් වෙලාවට turn on the tap. එහෙමත් කියන්නේ. ඉතින් අරක ලස්සනයි turn the tap on කියනවා. ඉතින් ඒ වගේම get your hands off her. get your hands off him. නැත්නම් keep your hands off him. keep your hands off her. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද අපි ඔව් ඉතින් එච්චරයි අදට මේ මම හොයාගත්තේ. කියන්නේ අපි එදිනෙදා පාවිච්චි කරන දේවල්. ඉතින් අපි මේ පාවිච්චි කරන දේවල් පුළුවන් තරම් ඔයගොල්ලොත් පාවිච්චි කරන්න. ඉතින් එහෙනම් අපි හිතනවා මේ අද කියලා දුන්න හැම දෙයක්ම හැමෝගෙම ඔළුවට හොඳටම යන්නේ නැති කියලා. ඉතින් එහෙනම් ලබන සතියේ අලුත් පාඩමකින් හම්බ වෙන්න මේ වගේම විශේෂ දේවල් ටිකක් අපි හැමෝටම කියලා දෙන්න. ඉතින් ඒ හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක් මගේ නෙමෙයි අපේ හැම යාළුවෙක්ම හැම වැඩිහිටියෙක්ම අපේ හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.